අවසරයි අනුදුවරයන් වහන්සේ මට දැනගන්න තියෙන ප්‍රශ්නේ තමයි චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගන්න තිබුණේ එන්න අපිට ආරක්ෂා ලැබෙන්නේ එසේදයි ආදිනවන ඔව් දැන් මේ මුළු ධර්ම දේශනාවෙම කිව්වෙත් ඕක තමයි ඔබට තරහක් වෙන වෙලාවට හිත කිලුටු වෙන්නේ නැව මෛත්‍රිය වැඩුවොත් හිත කිලුටු වීම නවතිනවා පිරිසිදු වෙනවා හොඳද නරකද එතකොට මෙත්තානුසතිය වඩනකොට හිත කිලුටු වෙන්නේ නැහැ පිරිසිදු වෙනවා ඒ වගේම ඔබ ප්‍රියමනාපදයකට තණ්හාවෙන් ඇලෙන්න යනකොට ඒ ප්‍රියමනාපදයේ තියෙන අසුභය අනුපස්සනා කරනවා අසුභානුසතිය වඩනවා එතකොට ඒකට තණ්හාවක් ඇති වෙන්නේ නැහැ හිත කිලුටු වීම නවතිනවා හිත පිරිසිදු වෙනවා මේ හිතේ මුල් බැහැගත් වැරදි දේ නිසයි තරහක් ආවෙත් රාගයක් ආවෙ නිච්ච වෙලා සුඛ වෙලා අත් වෙලා මේ නිච්ච සුඛ අත් කියන වැරදි ගති අයින් කරන්න පුළුවන් වෙන්නේ අනිච්ඡං අනිච්ච අනුපස්සනා කළාම නිච්ච සංඥා පජහති වෙනවා දුක්ඛ අනුපස්සනා කළාම සුඛ සංඥාව ඉබේම අයින් වෙනවා විපරිණාමය අනුපස්සනා කළාම අනිච්ච දුක්ඛ අනත් තුනම අයින් වෙලා නිබ්බිදා වෙනවා මේක තමයි ධර්මතාවය මේක තමයි චතුරාර්යක මේක තමයි සතර කමඨා ඒක නිසා මේක ඊටාම හැබැයි තරහායන වෙලාවට මිසක් උදේ පාන්දර පැයක් මෛත්‍රී භාවනාව කියලා වැඩක් නැහැ. උදේ පාන්දර මෛත්‍රී භාවනාව කියලා නිකන් ඔහේ කිව්වට හරියන්නේ නැහැ. දැන් ඒ උදේ පාන්දර මෛත්‍රී භාවනාව නියමාර්ය මෛත්‍රී භාව පුරුදු කළාට වරදක් නැහැ. ඒක හොඳයි. හැබැයි උදේ පාන්දර මෛත්‍රී භාවනාව භාවනා කළ විනාඩි 10ක් 15ක් වැඩ ආරම්භ කරලා තව පැයකින් තමන්ගේ ඇහැට දැක්කොත් තමන්ගේ සතුරේ විරුද්ධකාරයේ නොගැලපෙන දෙයක් නොපැහැෙන දෙයක් තමන්ට තරහව ඒ වෙලාවේ මෛත්‍රිය වැඩුවේ නැත්නම් වැඩක් තියනවද අර උදේ මෛත්‍රිය? වැඩක් නැහැ. අර උදේ මෛත්‍රිය භාවනාව නොවැඩුවත් දවසේ පැය 24 තුල කොයි වෙලාවෙ හෝ තමන්ගේ හිතට ඇහැට කන්ට නාසයට දිවට කයට මනට නොගැලපෙන නොපැහැෙන ද්වේෂයක් වෛරයක් එන දෙයක් ඇහැට කන්නට නාසයට අරමුණු උණ ගමම්ම මෛත්‍රී භාවනා වැඩුවත් මෙත්තානුසති මරණානුසති බුද්ධානුසති හිත කිලුටු වෙන්නේ නැහැ. එහාපටක් වෙනවා. හිත පිරිසිදු වෙනවා. හිත පිරිසිදු වෙන්නේ කායිද? තමන්ගේ. ඒක නිසා හිත පිරිසිදු වෙන දේ කරන එක තමයි මෙත්තානුසති අසුභානුසති මරණානුසති බුද්ධානුසති. හිත කිලුටු වෙන එක නවත්තන එක තමයි මෙත්තානුසති අසුභානුසති මරණානුසති හතර කමටහන් චතුරාර්යක. මේක තමයි නිවන. මේකේ ප්‍රතිඵලය තමයි සමුදය නිරෝධ වෙනවා. අනුසය න අනුසය කිය. අනුසය උපදින්න. ඒක නිසා හැම අතින්ම හැම කෙනෙකුටම අජ්ජත්තං වා බහිද්දා. තමන්ගේ හිත කිලුටු වෙන්නේත් නැහැ. අනුන්ගේ හිත කිලුටු කරන්නේත් නැහැ. තමන්ටත් යහපතක් අනුන්ටත් යහපතක් මේ මෙත්තානුසති අසුභානුසති මරණානුසති බුද්ධානුසති වඩන හැම පුද්ගලයෙකුටම තමන්ටත් යහපතක් තමන්ගේ ගෙදරට සමාජයට ඉස්කෝලෙට ළමයින්ට දරුවන්ට මිත්‍රයන්ට සියලු දෙනාට යහපත්. රණ්ඩු වෙන්නේ නැහැ දැන් තණ්හාවෙන් උපාදානය කරගන්න. ගොඩ ගා ගන්න එකතු කරගන්න. හොඳට බෙදා හදාගෙන භාවිතයට ගන්න. මේක තමයි යහපත. මේ යහපත කිව්වේ තමන්ට විතරක් යහපතක් වෙන්න දෙයක් නෙමෙයි. තමන්ටත් අනුන්ටත් සමාජයටත් රටටත් හැම කෙනෙකුටම දෙපැත්තටම යහපතක් වෙනවා නම් ඒක තමයි අර මෙත්තානුසති අසුභානුසති මරණානුසති බුද්ධානුසති වැඩිීමේ ප්‍රතිඵලය. ඒක තේරුම් ගන්න ඕන. කවුරුත් මේක හොඳට තේරුම් ගන්න ඕන. මේක බොහොම ලේසි සරල පහසු ඊටාම රසවත් ඊටාම නිවෙන යහපත් දෙයක්. මෙත්තානුසති අසුභානුසති මරණානුසති බුද්ධානුසති මහ ගැඹුරු රට පැලෙන මේ කෙස් පැලෙන තර්ක වෝනේ නෑ මේවට. තරහක් ආපු වෙලාවට මෛත්‍රිය වඩන්න වඩලා අනිච්චන් දුක්ඛං විපරිණාම ධම්මං වඩන්න. රාගයක් ආපු වෙලාවට අසුභානුසුතිය වඩලා අනිච්චන් දුක්ඛං විපරිණාම ධම්මං වඩන්න. එච්චරයි.